ඕචගේ Oh no ay. මේ බලන්න ඔයාලා නම් මගේ ගේම් එක පෙන්නනවා. එන්ගේම YouTube channel එකත් එක්ක එකතු වෙනවා ඔයාලන්ට iPhone කියලා පිළිගන්නවා. අද අපි බජට් එකකට හරියන මේ මැෂින් එක තමයි හදන්න යන්නේ. ඒ පුංජිතෝ මේ හරිය මේ ටික එයාට දාමු. ඉතින් ඉස්සලාම කියන්න තියෙන්නේ මේ hard disk එක ගැනීම. Seagate මොකද මේකේ Seagate එක ගන්නේ. Seagate hard එකකුයි. මෙතන තියෙනවා SATA cable ටික. මේ මොනවද ටිකක් තියෙනවා මේ එකක් තියෙනවා. මේ බෝඩ් එකක් තියෙනවා. මේ බෝඩ් එක තියෙනවනේ. බෝඩ් එක. ඒකේ heat sink එකක් තියෙනවා මේ බලන්න මේ RAM එකට heat sink එකක්. heat sink එකක් තියෙනවා. කෝඩ් quad එකක්. කෝඩ් quad processor එකක් තමයි දාලා තියෙන්නේ. මේක සෙට් කරලා ඉවරයි. මේක Asus RAM දෙකක් තියෙන එකක් නම් මේ බට්ට RAM එකක් අනිත් එක ලස්සනයි. මේ තියෙන්නේ 512MB VG එකක්. Nvidia 9600 GT කියන්නේ. මේක ඕගොල්ලෝ පේනවා ඇති මෙතන දාලා තියෙනවා. මේ පේනවනේ VG ගේ වර්ගේ. VG ගේ වර්ගේ පේනවා. මෙතන LG ROM එකක් තියෙනවා මෙතන. LG කොයි LG ROM එකක්. මේ LG කියලා. ඉතින් LG කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති හොඳ ක්වොලිටි එකට දාලා බලපන්. power supply එකකුත් තියෙනවා. Slot Demon කියලා ඒක අදාළ නැහැ. ඒක නෑ Slot Demon මම කම්පැනි එක. ස්ලෝට් ඩීමන් කම්පැනි කරලා තියෙන්නේ. මෙතන මේ Samsung කියලා පේනවා ඉතින් මෙතන ඉලෙක්ට්‍රොනික්ස් මේ Samsung බඩු පට්ට ඔයාලා දන්නේ නැති ඒකලා ඉතින් Samsung වලටම ඇලි ගැලි හිටපු කට්ටිය. එතකොට දැන් අපි මැෂින් එක හදන්න පටන් ගමුනේ. හදන්න පටන් ගමු. ඒ මේ තියෙනවා Golden Field Mega RAM බරයි. Golden Field ඉතින් බර. හරි. Golden Field නේ. Golden Field මේ මෙතන ගහලා තියෙනවා මේ. පේනවා ඇති මෙතන Golden Field කියලා ගහලා තියෙනවා. Golden Field එකක් ගහලා තිනවා. අපි මේක හදන්න පටන් ගමුනේ. පුඤ්ඤි. පුඤ්ඤි උදව්වක් දිය පුඤ්ඤි. ඉතින් ගලපන්. ග්ලාස් එකක් තියෙන පස්ස අර ගේමින් සීරියස් එකේ තියෙන. මේකට ඕන ඇන ටික නැති කරන්න එපා. මට ඇන නැහැ. ඔගේ බං එන ගේම දිල ඔයා ගත්ත ඇන ටික. කලර් ෆෑන් එකක් එන නැදිනේ පට්ට කේසින් එකක් තියෙන උඩ ෆෑන් එකයි මෙහෙ ඉස්සරහ දෙකයි. මේවා පට්ටම අයියේ මේ පට්ටම අයියයි. පට්ට අයියේ මේ කරගන්න. එහා පැත්ත ගලපමු. එහා පැත්ත ගලන්න නෑ නෑ දැන් මේ පැත්ත හදලා. හදලා මේ මදර්බෝඩ් එක මම මේම සෙට් කරගන්නවා. අපි මදර්බෝඩ් එක සෙට් කරගන්නවා. මදර් ජොක් මෙතන සෙට් කරගන්නවා කොහොමද මේ කියන්නේ හරියට වැටෙන්නේ. මම මෙන්න මේ හරිය නෑ. මේකට එන එක නේ මොන්නේ. ඔව්. හරි. කො බයිස්කෝප් නේ දීපන් කො. අන ඒ හදනවා මැෂින් එකේ තියෙන ලස්සනට හදන්න ඕනේ. පිළිවෙලට ඊට පස්සේ මම මේ කුඩු කරනවා. ගේමින් කේසින් එකක් මේක ලස්සනට. කේසින් එක ගේමින් එකක් සෑන්න නෑ මේ බලන්න. සෑන්න ගන්න. ආරක තද කරපු. මේ පුඤ්ඤ උදව් කරනවා අපිට. ඔව් මම අනේ සීප් එකේ දාපන්. මේ රැම් ටික ගලවලායි තියෙනවා හරි. යන්නේ බං එනේ. අනේ පොඩ්ඩයි. guys මදර්බෝඩ් එක ගැලවෙන්නේ නැහැ නේ. ඒ කියන්නේ ඇන ටික තද වෙලා. ඒ කියන්නේ අවුලක්ම නැහැ. දැන් අපිට මේකට අවශ්‍ය වෙන්නේ RAM පස්සේ ගන්න එපා. පිච්චුණා බං. පලාද ගම් බඩ ගන්න. පිච්චුණා නෙමෙයි මේක වික්කා. ඒ පිච්චුණා කලින් එක බං. කලින් එක ඒකත් හොඳයි. දැන් මේකේ ආව ඔහම ගන්න. මම ගාලා බැලෙන් ආයෙ කනෙක්ට් කරලා. graphics card එක ගන්නද? RAM පස්සේ ගන්න. ඒ graphics හරි. එනක් නැද්ද? එන නෑ මේ 6 pin connector. ඔව් ගන්න වේජ් එක ඕනේ. වේජ් එකට අත්‍යවශ්‍යයි. මේකේ හරි. විනාඩි 10කට අද බං යවුවා. හරි වැඩන්නේ ටිකයි. එනේ
පුණ්‍ය උදව් කරපිය. බලන්න. නිදහසට මොනවද කියන්නේ? නිදහස කියන්න තියෙන්නේ මූ ආස් කරන්න ඕනේ ඒට. හරි නෑ. අන්න බා මේක සයිස්. මේක පුළුවන්ද? ඈ? හරි වගේ. හරි නේ බා. හරි. කොන්තර උඩට ගන්න. බලපන් යකෝ මේක නම් මොකද්ද වගේ නේ බං. ස්ලෝට් ඩීමන් මම එළියෙන් තියන්නත් බෑනේ. ස්ලෝට් ඩීමන් කම්පැනි එහෙම තමයි. ගන්න ඕන බඩුවක් නැති බංග වෙලා යන්නේ. සෝත් ලීමන් එකෙන් ගන්න. ගත්තොත් පොළේ ගහන්න තමයි ඇති. ගාල්නේ විද්ද. දැන් මේ කොන පැත්ත වේහුව තොරන නේද? බෑම පැත්තක් තියෙන එකට. ඒක සෙට් කරන්නත් බෑ බං එහෙම කට්ටයක් වගේ තියෙන ඒ කට්ට ඇතුලට. ඕනේ නෑ වගේ එක්ක. හරි බේ. බඩට ඒද දැන්. ඔබට මට වතුර ගියාක උඹලා දෙන්න නෑ නෑ උඹලා හිටපන්. දැන් අපිට කරන්ට් ආව අදිනවා බන්න සෑහෙන්න. නෑ පවර් සප්ලයි එක ලික් කරනකොට පෙන්ටියම් පවර් දාන්න. නෑ මේකට බටන් පවර් ටික ඔයක මේකට ගහපන්. මෙව්වා බං. මෙව්වා. දැන් මතකත් නෑ ඔබ ස්විච් ටික බං ස්විච් ටික. මේකේ මෙතනක් තියෙනවා. මේක නිකන්නේ. මේක ඇදලා ගහමු. අඩෝ මේක ගහන්න මදිය නෑකෝ එතකොට මේ. ඒක උන් ගහපන් ඔබ. මෙහාට රොම්බන්ට ඇදලා හිටිනවා. දැන් පල්ලෙහාත් එකක් තියෙනවා බං ගහන්න. වඩා මේක මේ මොකද පාට වැටලා නැද්ද බං? නෑ පාට නෑ බං. අඩෝ මේකක් ගහන්න නේද? ඕක ඕන්නේ නෑ බං. ආ ඕක අර වෙනම ඕක වේගේ නෑ ඕක ගන්න. මොකද මේකේ මේ ගයිඩ් එක තිබ්බද? මම වෙන කොහෙටවත් ගහලා චටස් දාලා ඒත් දන්නේ. මෙතන USB නේ මේ නිල් පාට ඒවා. හවුද? USB නේ. ඔය ගහලා තියෙන USB කියලා බං. ඔය USB. මේ නම් මේක වෙන්න ඇතිනේ. ඔව්නේ. ආ ඔය එක තමයි බං. කරලා බලන්න. හරි. ඕ ෆෑන් කරගෙන මේ. ඔයගොල්ලන් පේනදී මේ ඩිස්ප්ලේ එක අපි හදලා ඉවරයි බිල්ඩ් එක. බිල්ඩ් කරලා ඉවරයි මැෂින් එක. දැන් පේනදී ඕ අපි ජය ගත්තා. ජයග්‍රහණය කරා මේ බලන්න. අපි කොහමරි සාර්ථකව මැෂින් එකක් හදාගත්තා. ඔයගොල්ලන් පේනදී ඔබ ඕක නෙවෙයි යකෝ බණ්ඩෝනේ. බෑක් කරපන්. හරි. අන්තිමට මොකද්ද Windows එක දාගෙන තිබ්බේ? Windows 10 දී ආඩේ මම 7 කියලා හිතුවේ බං. 10 එක තමයි දාගෙන තියෙන්නේ. හાર્ඩ් එකේ තියලා තියෙන Windows ඔක්කොම වැඩනේ හරියටම. ඒකට අර විදිහට සේව් කරලා තමයි දාගන්න දෙන්නේ. මේක අර normal කැමරා පොඩ්ඩක් ලැග් වෙනවා බං. 360 නෑ නෑ අනිත් එක 360 ගනිය අපෝ. ඒක එන්න. හරි. හරි ලෝචා, ලෝචා ලෝචා. ගේමින් නෑ එහෙම නෑ ලෝචාගේ ලෝචගේ oh no my 4GB RAM එකක් තියෙනවා. කෝඩ් කෝඩ් Q 2.66 GHz තමයි තියෙන්නේ මේකේ. අපි VG එක බලමු 512 එකක් කියලා කිව්ව ඉස්සල්ලාම. මේකේ ඇඩ්වාන්ස් සෙටින්ග්ස් වලට ගිහලා මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හැබැයි ඩ්‍රයිවර්ස් දාලා නෑ. drivers දාලා නැතිනම් මෙන්න මෙතන බිංදුවයි තියෙන්නේ. බින්දුවයි කියලා තියෙන්නේ මේ ඩ්‍රයිවර් CD ගේන්න අමතක වුණා. ඒක තමයි ප්‍රශ්නේ වුණේ මෙතන අද. ආයි කීපයි CS:GO තියෙනවා අපේ මණියාගේ ගේම් එක පේනවා ඇති CS:GO. ඔයාලට පෙන්නන්න මම පෙන්නන්නම් බඩක් ඔයාලට ප්‍රියතම නළුවන් YouTube පෙරලිය අපගේ YouTube ඔයාලට කියන්න මොකක් හරි නිර්වචනය YouTube නළුවා බං අපේ ආස. අපේ YouTube එන්ගේම YouTube channel එකත් එක්ක එකතු වුණා ඔයාලට සුබ දවසක්. ඒ වගේම කියන්න තියෙන අන්තිමේටම අපේ YouTube channel එක subscribe කරන්න පරිගණක එකලස් කරන්න උන්ගේ මේ වගේ මැෂින් එකක් හදාගන්න පුළුවන් පේනදී hardix එක බලන්න මේ ලස්සනට මම නම් මේක අස්සේ තියෙන්නේ මේ power supply එක මේ ඔක්කොම වැඩ හොඳටම එච්චරයි කියන්න තියෙන්නේ කොහොම ආය හරහට දිගට දාලා තිබ්බත් හොඳටම වැඩ පරිගණක එකලස් කරන්න උන්ගෙන් ගන්න පුළුවන් එච්චරයි ඉතින් කියන්න තියෙන්නේ subscribe කරන්න සුබ දවසක්